සුබ දවසක් සියලුම දෙනාටම. අද විශේෂ කාරණාවක් ගැන මතක් කරන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. 2025 මැයි මාසේ 24 වෙනි සෙනසුරාදා රත්නපුර ඕපනායක දෙල්ගස්සන්තිය ප්‍රාදේශීය සභා ශ්‍රවණාගාරයේදී නොමිලේ ජ්‍යොතිෂ වාස්තු ගුප්ත විද්‍යා සහ ආයුර්වේද සායනයක් පැවැත්වෙනවා. සමස්ත ලංකා වෘත්තීය ජ්‍යොතිර්වේදීන්ගේ සංගමය මගින් නොමිලේ සංවිධානය කරන මෙම සායනයට පැමිණිලා ඔබගේ ජන්මපත්‍ර පරීක්ෂා කර ගැනීමට, නිවාසවල දළ සැකසුම් වල දෝෂ තියෙනවා නම් ඒවා පරීක්ෂා කර ගැනීමට, යම් ඔබට අමනුෂ්‍ය දෝෂ වගේ දේවල් තියෙනවා නම් ඒවට ප්‍රතිකර්මයක් කර ගැනීමට, ආයුර්වේද ඔබට රෝග සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා නම් ඒවට ප්‍රතිකර්ම කර ගැනීමටත් මේක හොඳ අවස්ථාවක් වෙන. ඒ හින්දා ඔබ සියලු දෙනාම 2025 මැයි 24 රත්නපුර අවට ළඟා වෙන්න පුළුවන් තැනක ඉන්න අය ඉන්නවා නම් ඒ අය, එහෙම නැත්නම් ඔබගේ හිතවතෙක් අඳුරන කෙනෙක් ඥාතියෙක් ඉන්නවා නම් ඒ අය දැනුවත් කරන්න මේක මහඟු අවස්ථාවක්. ලංකාවේ ප්‍රසිද්ධම ජ්‍යොතිෂ සහ ආයුර්වේද වාස්තු ගුප්ත විද්‍යා සම්බන්ධ ජ්‍යොතිර්වේදී ඒ ගුප්ත වේදීන් බොහොමයක් සම්බන්ධ වෙන ඔබට නැවත ලබාගත නොහැකි අවස්ථාව නිසා ඒකට සම්බන්ධ වෙලා එහි ප්‍රතිලාභ උපරිම ලෙස ලබා ගන්න කියලා ඒ රත්නපුර හා ඒ අවට ඉන්න අයටත් ඔබ දන්න කෙනෙක් ඉන්නවා එයාටත් දැනුවත් කරන්න කියලා අපි මේ අවස්ථාවේ ඉල්ලා සිටිනවා. මේ අවස්ථාව ඔබට නැවත නොලැබෙන්න පුළුවන් අවස්ථාවක් නිසා.